කෙනෙකුට වචනයකින් හරි අපහාස කරන්න කලින් ඒ කතාවෙන් ඒ මනුස්සයාගේ හිත කොච්චර රිදෙනවා ඇද්ද කියලා අපි එක මොහොතක් හරි හිතුවා නම් මේ ලෝකය මීට වඩා ගොඩාක් ලස්සන වේවි. හිතන්න, කෙනෙක්ව වට්ටන්න දහසක් වචන වියදම් කරනවට වඩා වැටෙන්න යන මනුස්සයෙක්ව අල්ලගන්න එක වචනයක් පාවිච්චි කරන එක කොයිතරම් උතුම්ද? එදා සිරිමල්ගම විතරක් නෙවෙයි, විමලක්කගේ හිතත් අලුත් වුණා. මිනිසුන්ගේ වැරදි හොයනවට වඩා මිනිසුන්ට ආදරය කරන එකේ සතුට එයා එදා අත්විඳා. මතක තියාගන්න, නිහඬව කරන වැඩේ සුවඳ කෑ ගහලා කරන කයිවාරුවට වඩා ගොඩාක් ඈතට විහිදෙනවා.